ඉතින් ඔයාලත් නේල් ටෙක්නීෂියන් කෙනෙක් වෙන්න පන්ති ගණනාවකට ගියාද? නැතිනම් එතනදි හරියට උනේ නෑ කියලා ඔයාලට දැනෙනවා. එහෙමනම් ඔන්න නේල් ටෙක්නීෂියන් කියන පාඨමාලාවන් The Nail Art Academy බම්බලපිටියෙහි ඔයගොල්ලන්ට තියෙනවා. ඉතින් ඒ කියන්නේ ඔයගොල්ලෝ හරියට නේල් ටෙක්නීෂියන් කෙනෙක් වෙන්න ඉගෙන ගන්න ඕනේ. ඒ පුහුණුව ලබන්න ඕනේ සහ ඉතින් බ්‍රෂ් එක අල්ලගන්න තැනේ ඉඳන්ම නේල් ටෙක්නීෂියන්ට අවශ්‍ය සියලුම සුදුසුකමට අවශ්‍ය සියලුම දේවල් අපි ඔයගොල්ලන්ට උගන්වනවා. ඉතින් මෙන්න ඔයගොල්ලන්ට හොඳම අවස්ථාවක් තියෙනවා. නේල් ටෙක්නීෂියන් කියන්නේ ආවට ගියාට ඉගෙන ගන්න පුළුවන් දෙයක් නෙමෙයි. ඒ කියන්නේ සමහර අය try කරනවා බලන් ඉඳලා, සමහර අය try කරනවා සැලොන් එක ගිහිල්ලා කරලා බලලා නේල් ටෙක්නීෂියන් කියන වෘත්තියට එන්න. ඉතින් මේක ඇත්තටම ලස්සනම ලස්සන හොඳ ඔයගොල්ලන්ට දියුණුවක් තියෙන ඉන්ඩස්ට්‍රි එකක්. එතකොට මේ ඉන්ඩස්ට්‍රි එකට එනකොට ඔයගොල්ලෝ හොඳ පුහුණුවක් ලබන්න ඕනේ. ඒකම හොඳ සහතිකයක් තියෙන්නත් ඕනේ. ඉතින් තියරි නොලෙජ් එකක් තියෙන්නත් ඕනේ. මේ හැම දෙයක්ම ලබා ගත්තොත් තමයි ඔයාලට මේ ඉන්ඩස්ට්‍රි එකේ රැකෙන්න පුළුවන්, රැඳෙන්න පුළුවන්. ඉතින් ඒ හින්දා ඔයගොල්ලෝ හරියටම දෙයක් ඉගෙන ගන්න. මං දන්නවා මේ වෙනකොට ක්ලාසස් වලත් හරියට ඉගෙනගෙන නැතුව අපි ළඟට එන අය ඉන්නවා. ඉතින් ඒ හැමෝටම The Nail Art Academy කියන්නේ නේල් ටෙක්නීෂියන්, නේල් ආටිස්ට් සහ නේල් ෆැෂන් ආටිස්ට් දක්වාම ඔයගොල්ලන්ව පුහුණු කරන තැනක්. ඉතින් මම ආරාධනා කරනවා හැමෝටම හරියට ඉගෙන ගමු. හරි සහතිකයක් ගමු. හොඳ තියරි නොලෙජ් එකක් ලබා ගමු. එතනින් එහාට ඔයගොල්ලන්ගේ ගමන ෂුවර් ඇත. ඉතින් හොඳ බිස්නස් වුමන් කෙනෙක් වෙන්න, නැත්නම් පිට රටකට ගිහිල්ලා රැකියාවක් කරන්න, පිට රටකට ඉල්ලුම් කරන්න, ඒ හැම දෙයකටම මේක හොඳම අවස්ථාවක් වේවි ඔයාලට. ඉතින් එන්න නේල් ආර්ට් ඇකඩමි එකට අපිත් එක්ක සම්බන්ධ වෙන්න. ජය වේවා. The Nail Art Academy, London and Colombo, by founder and international master educator, Mrs. Dinupa Jayasuriya.